හැම එකම යන්නෙත් නෑ. මේ බලන්නකෝ දෙන්න. මොනවයි අවසාන පෙනුනේ. තිබ්බ විදිය හොඳයි වගේ නේ බං. ඒ නෑ ඉස්සෙල්ලා කපන්න කලින් තිබ්බ විදිය හොඳයි වගේ. අඩෝ මෙච්චර මේ මං පැයක් විතර මහන්සි වුණා නේ. මොකක් කපලා නෑ නේ ඉතින්. ඒ කියන්නේ ලොකුවට මේ කැපුවේ නෑ. කො පොඩ්ඩක් ඔයා නිදාගත්තනේ පැයක් විතර. නිදාගත්ත කියන්නේ ඔයා කොණ්ඩේ කපන රෙඩි මේ ඔළුව අත ගාපු එක නේ කරේ. මේ කොණ්ඩේ කැපීමේ කොටසක් තමයි කො ඔළුව අත පොඩ්ඩක් අල්ලන්නකෝ හරියට. තිබ්බ විදිය හොඳයි වගේ. ඒ කියන්නේ ඒක මේ තිබ්බ විදිය හොඳයි කියන්නේ මං ඔයාගේ කිසි දෙයක් කරේ නෑ. නෑ මට පේනවා කරලා නෑ කියලා. මොකද මේ අයිනෙන් පොඩ්ඩක් සුද්ධ කරලා විතරයි නේ තියෙන්නේ. ඉතින් නිදාගත්තනේ. මේ නිදාගත්ත කියන්නේ ඇහැරලා හරි කපන්න එපා. ඉතින් මං කොණ්ඩේ කපන්න නේ ආවේ. අලුතෙන් කපමු දැන් ආයෙ කපමු. ඒක සෙට් නැත්තම් දැන් මොකද්ද ඔයා ඔය අල්ලලා මට කරක කරක දැන් මොකද්ද පෙන්නේ? පෙන්නන්නේ මේ දැන් තමයි කපන්න මං ලෑස්ති වෙන්නේ. කියන්නේ මෙහෙම හොඳයිද කියලා බලන්න මේ. නෑ ඔහොම නම් හොඳ නෑ. ඉතින් ඉස්සෙල්ලා තිබ්බ විදිය හොඳයි. මල්ලි කීයද? අයියෝ ඔයාගේ වැඩ ටිකට 800ක් වගේ තියෙනවා. 800ක් යකෝ මොනවා කරන්නද 800? ඒ කියන්නේ මං පැයක් විතර ගියානේ. ඒ පැයක් විතර ගියාට බං කොණ්ඩේ කපලා නෑ උඹ මේ ආගිස්සේ පොඩ්ඩක් නෑ කරලා. යකෝ රුපියල් 800ක්. එන ගන්නවා තොට. 100ක් අරගෙන දීපන් මට ඉතුරු. මාරු තියෙනවා නැත්තම් අරන් එන්න. මාරු නෑ. මාරු නෑ. මේ එහෙනම් මාරු කියන්නේ පස්සේ මං ගමු. 100ක් අරන් එන්න. පස්සේ ගමු කමක් නෑ අයියෝ. කමක් නැද්ද? අඩේ නෑ මේ කියන්නේ මේ පස්සේ කියන්නේ ඒක දෙන්න කියන්නේ මේ පස්සෙම නෙවෙයි. ඊළඟ පාර එන ගමන් දෙන්න. එතකොට මාසෙකින් වගේ සෙට් වෙන්නේ නේ. නෑ මං එනවනේ කොහොමද එනවනේ. මේ අයින් වියන් අයින් වියන්. බෑ බෑ යන්න දෙන්නේ නෑ මට රුපියල් යකෝ ඔළුව අත ගෑවට සල්ලි දෙන්න පුළුවන් දෙයක් කොණ්ඩේ කපන්න ඇවිල්ලා. එහෙම කරන්න එපා අද මේ සෙනසුරාදා හින්දා තමයි මාත් ආවේ නිවාඩු දාලා. මේ මට අද වැඩක් නෑ මං කොච්චර හිටියද පැය ගානක් මං පැයක් හිටගෙන හිටියට මං කීයක්වත් දෙන්නේ නෑ. හිටගෙන හිටියා කියන්නේ උඹ යකෝ මගේ ඔළුව අත ගාලා විතරයිනේ කොණ්ඩේ කපලා නෑනේ. අද නම් යන්න දෙන්න බෑ මට බෑ. ආ පොඩ්ඩක් ඉන්නකෝ මං මාරු කරගෙන එන්නම් සල්ලි. ෂුවර්ද? ෂුවර් ෂුවර්. ෂුවර්ද? ෂුවර් නැත්නම් ෂුවර්. මං මාරු කරන් එන්න ඔයා කඩේ ඉන්නවද? ෂුවර් ෂුවර් මං මාරු කරගෙන එන්න. ඔයා ඉන්නකෝ මං කකුල ඇත ඇරපන්කෝ. නෑ ඔයා ඉන්නකෝ මං යන්න 100ක් අරන් එන්නම්. ෂුවර්. කකුල ඇත ඇරපන් මං අරන් එන්නම් අයියෝ යන්නේ නෑ. ඔයා කඩේට වෙලා ඉන්න මං යන්නම් මට අවුලක් නෑ. නෑ නෑ මං මාරු අරන් එන්න. මට හිටගෙන හිටියට 100ක් දෙනවද? හරි දෙනවා දෙනවා 100ක් දෙනවා.